අයිබෝන් වල හැම දෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් ඊටාම අඩු වෙලාවකදී මේ ලස්සන ගවුම මහලා හැඩ බලන්න. ඉතින් අපි බලමු කොහොමද මේක නිර්මාණය කරන්න කියලා. ඉතින් ඔයාලට කිසිම පතුරුමක් මේ සඳහා අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට අවශ්‍ය වෙන්නේ ඉස්සෙල්ලාම ඔයාලට මේ ගවුම සඳහා අවශ්‍ය කරන රෙදි ප්‍රමාණය ගණනය කරගන්න විතරයි. ඒ ගණනය කරගන්න අපිට අවශ්‍ය වෙන ප්‍රධාන මිම්ම තමයි අපේ පපුව වට මිම්ම. ඔයාලා පපුව වට මිම්ම දෙකෙන් වැඩි කරගන්න. අපි උදාහරණයකට පපුව වට 32ක් නම් ඒක දෙකෙන් වැඩි කරගත්තාම අඟල් 64ක් එනවා. ඒතර මෙහුම් වාසි විදිහට තව අපි අඟලක් දෙමු. එතකොට අපිට එනවා අඟල් 65ක්. එතකොට ඔයාලා අඟල් 65ක් දිග අඟල් 10 සිට 11ක් උස මෙහුම් වාසි වලටත් එක්ක 11ක් ගත්තට කමක් නැහැ. අඟල් 10 සිට 11ක් උසට රෙදි කොටසක් කපා ගන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි ලේයර් එක ඔයාලා පළවෙනි ලේයර් එකට වඩා තව අඟල් කිහිපයක් වැඩි කරගෙන මේ පල්ලට වඩා තව අඟල් 10ක් හෝ 15ක් වැඩි කරලා ගන්න පුළුවන්. දැන් මම මෙතනදී ගත්තේ අඟල් 65යි. උස විදියට මම මෙතන 10ක් ගන්නවා. ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. මෙහෙම් වාසි වලටත් එක්කම මේ 10 ප්‍රමාණවත් ඒ වුණාට ඔයාලට උස කෙනෙකුට මේක මහානවනම් මේ 10 වෙනුවට 11ක් වුණත් ගන්න පුළුවන්. මොකද අපි මෙතන පටිත් දානවානේ. උර පටි වලට අඟල් 6ක් වගේ එනවා. එතකොට අපිට ඉන උස දක්වා 16ක් එනවා. මෙහෙම් වාසි එකක් ගියාම 15ක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම 10ක් ගත්තේ. ඔයාලට මේක අඩු වැඩි කරගන්න පුළුවන් කෙනාගේ උස අනුව. දැන් දෙවෙනි ලේයර් එක තමයි අපි ගණනය කරන්න යන්නේ. ඉතින් පළවෙනි ලේයර් එක මතකයිනේ අපි පපුව වටමින් දෙගුණයක් ගත්තා. ඊට පස්සේ දෙවෙනි ලේයර් එකට අපි ඒ ගත්ත ඒ මිම්මට වඩා නැවත අඟල් 10ක් හෝ 15ක් වැඩිපුර ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් මේ රැලි ඕනේ නම් 20ක් වුණත් දාන්න පුළුවන්. මම මෙතනදී දාන්නේ අඟල් 10යි. එතකොට 10 තමයි මම වැඩි කරගන්න යන්නේ. පළවෙනි කොටසට මම ගත්තේ පපුව වැඩි කිරීම 2. දෙවෙනි කොටසට මම ගන්නවා ඒ පපුව වැඩි කරලා දෙකෙන් ගත්ත මිම්මට වඩා තව අඟල් 10ක් වැඩි කරලා. උසත් මම අඟල් 2කින් වැඩි කර ගන්නවා. දැන් මෝස්තරයට අනුවනේ අපි මේක නිර්මාණය කරන්නේ. ඒ නිසා මම පළවෙනි කොටසට වඩා, ඒ කියන්නේ බේබි ඉලාස්ටික් දාන කොටසට වඩා දෙවෙනි කොටස මං උසින් අඟල් 2ක් වැඩිපුර ගත්තා. ඒ වගේ මේ රෙදි කොටසේ දිග මම ගන්නවා අඟල් 75ක්. දැන් මං තුන්වෙනි කොටස ගන්නවා. තුන්වෙනි කොටසටත් මම 75ට නැවත අඟල් 10ක් වැඩි කරගෙන උස 12ටම ගන්නවා. ඉතින් ඔයාලට මේ බේබි ඉලාස්ටික් එක දාලා කොහොමද ඇඳුම මහගන්නේ කියලා වීඩියෝ එක මම දාලා තියෙනවා. මගේ කලින් වීඩියෝස් වල තියෙනවා බලන්න. ඉතින් කලින් මම ඔයාලට කියලා දීලා තියෙන්නේ පොඩි අත් එකක් දාලා පුගවුමක් ස්මොක් කරපුවා. ඉතින් අද මම ඔයාලට මේ කියලා දෙන්නේ පටි දාපු ස්මොක් කරපු ගවුමක්. දැන් අපි යමු ඊළඟ ලේයර් එකට. ඊළඟ එකටත් මම තව අඟල් 10කින් වැඩි කරගන්නවා. එතකොට මගේ පළවෙනි එක පපුව වැඩි කිරීම අඟල් 2. දෙවෙනි එකට මම නැවත අඟල් 10ක් එකතු කරගත්ත 75යි. තුන්වෙනි එකට නැවත 10ක් එකතු කරගත්ත 85යි. ඊට පස්සේ අන්තිම ලේයර් එකට මම තව 10ක් එකතු කරගෙන මේ විදිහට අඟල් 95ක් දිග රෙදි කොටසක් ගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට ගණනය කරන්න පුළුවන් රෙදි කොච්චරක් ඕනේද කියලා. දැන් මේ වගේ උසට මහනව නම් රෙදි ආර 2මාරක් වගේ අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට 45 පළල ගන්න පුළුවන්. ගොඩාක් රැලි ඕන නම් 60 පළල ගන්න පුළුවන්. මහත කෙනෙකුට මහනව නම් ඔයාලට 60 පළල තමයි වඩා සුදුසු. ගොඩාක් රැලි දාලා කරනවා නම් ඒ වුණාට කෙට්ටු කෙනෙකුට මහනකොට 36 පළල රෙද්ද වුණත් පාවිච්චි කරන්න පුළුවන්.
පොඩි දරුවෙකුටත් 36 රෙද්ද ප්‍රමාණවත් වෙනවා. ඉතින් සාමාන්‍ය මීඩියම් ටු ලාර්ජ් ශරීරයක් තියෙන කෙනෙකුට 45 පල්ල රෙද්ද හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඔයාලා ගොඩාක් බර රෙදි මේ සඳහා පාවිච්චි කරන්න එපා. කොටන් ඒ වගේ ලිනන් සැහැල්ලු රෙදිත් හොඳයි. ඉතින් මේ විදිහට ඔයාලා පටි අල්ල ගන්නකොට ගොඩක් හීනි පටි උනත් ප්‍රමාණවත් වෙනවා. ඉතින් පටියත් ඔයාලට අලංකාර කරගන්න පුළුවන්. රපල් එහෙම එකතු කරලා ඒ වගේ මෙතනදී ඔයාලා මේක මහ ගන්නකොට මුලින්ම කරන්න ඕනේ පළවෙනි කොටස උඩ වාටිය මහගෙන ඊට පස්සේ අංශයත් මහගෙන වටේම ඔයාලට ස්මොක් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් තනි පටියට ඔයාලා ස්මොක් කරගෙන ඊට පස්සේ අංශය මහ ගන්න පුළුවන් පළවෙනි කොටසට. දෙවෙනි කොටසට ඔයාලා රැලි කරගන්න පුළුවන්. ඒ වගේ පියවරෙන් පියවර රැලි කරගෙන ඔයාලට මේ තට්ටු 3 එකතු කරගන්න පුළුවන් ස්මොක් කරලා තියෙන කඳ කොටසට. ඉතින් ඊටාම අඩු කාලෙකදී ලස්සනට මහ ගන්න පුළුවන් මේ ගවුම. මං හිතනවා ඔයාලා යම් කිසි දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. අමතක කරන්න එපා ඔයාලගේ ලයික් එකත් වටිනා අදහසත් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.